හරි දැන් අපිට තියෙන ඊළඟට Node.js part එක. මේකේ back end එක අපි Node.js එකෙන් තමයි දැන් හදන්න ඕනේ. මේකදී මුලින්ම අපේ root folder එකට ගිහිල්ලා අලුතෙන් directory එකක් හදා ගන්න ඕනේ. මම ඒකට API කියලා එකක් දෙන්න. API කියලා නම දෙන්නම්. හරි. so okay. ඊට පස්සේ දැන් මෙතනයි අපි මේක initialize කරලා මේකේ package.json file එක හදා ගන්න ඕනේ. කියන අපි npm කින් ඉනිශියලයිස් කරන්න ඕන. npm කියන්නේ node package manager කියන. හරි. එතන මේක right click කරා open in terminal. හරි. දැන් මෙතන ගහන්න ඕනේ npm init. ඒ කියන්නේ ඉනිශියලයිස් කරනවා. -5. හරි. එතකොට කෙලින්ම මෙන්න මේ විදිහට package.json file එක අපිට හැදිලා තියෙනවා. ඔයාලට ඒක පේනවා. ඊට පස්සේ Node.js dependencies ටික අපි install කරගන්න ඕන. එතකොට ඒකට npm install express body parser එකකින් කරන්නේ සාමාන්‍යයෙන් තියෙන ඔක්කොම request එකපාර extract කරන එක. body parser pause mongoose space minus save. හරි. enter. පොඩි වෙලාවක් යයි ඒක install වෙද්දී. හරි. install වෙලා ඉවරයි ඒක. ඊට පස්සේ අපි තව node mon කියන එක development dependency එකක් විතර add කරගන්න ඕනේ. මොකද එතකොට අපිට හැමතිස්සෙම මේ server එක restart කර කර ඉන්න ඕනේ අපි මොන හරි change එකක් කළාම. ඒකට npm install nodemon save space තියන්න එපා -dev. ඒක data ටික fetch කරනවා බලා ගන්න පුළුවන් ඔයාලට. ටිකකින් install වෙයි. හරි. හරි නේ. ඊට පස්සේ අපි දැන් server.js කියන ෆයිල් එක create කරන්න ඕනේ. මෙන්න මේ API එකට ගිහින් new javascript file server. හරි. මේකෙදී අපි මුලින්ම දැන් express.js එක අපි require කරලා ඒක ගන්න ඕනේ. එතකොට const express variable name එක equals require express. ඊට පස්සේ මේක express මේකක් විදියට හදන්න ඕනේ const app express. හරි. ඊට පස්සේ body parser එක initialize කරගන්න ඕනේ const body parser equals require body parser. හරි. එතකොට port එක equals 4000 දාන්න. const require cost. හරි. හැමතිස්සම මේ එකම නමින් දාගන්න. එතකොට ලේසි අපිට variables. ඊට පස්සේ දැන් අපි මේ හදාගත්ත app එක use කරලා app.use cost. ඊට app.use මේ ඔක්කොම දැන් කලින් ගත්තේ ඒවා import කරගත්තේ ඒවා අපි use කරන්න. use body parser .url encoded. හරි. ඊට පස්සේ brackets extended
boolean value එක true. හරි. ඊට පස්සේ body pass එක json වලට convert කරන්න ඕනේ. app.use body parser.json. ඊට පස්සේ app.listen port function එකට අපි දැන් බලා ගන්න ඕනේ හින්දා අපිට මැසේජ් එකක් දාමු console.log server is running on port readability එක හොඳ වෙන්න මෙහෙම දාලා port. හරි. මෙතනින් semicolon එකක් දාලා complete කරගන්න. හරි. ඊට පස්සේ දැන් අපි nodemon server එක දැන් මේ මෙතන nodemon කියලා ගහලා terminal එකේ nodemon server කියලා ගැහුවොත් අපිට node.js server එක run වෙනවා බලා ගන්න පුළුවන්. එතන nodemon server inside අපි API folder එකේ ආයි බලමු. එක හරි server.js කියලා ගත්තා. ඊට පස්සේ port එක හරි nodemon server 1 හරි. ඉන් බලන්න මොකද්ද මේ හරි මං මොකද්ද වැරද්දුනේ කියලා හොයාගත්තා. මෙතන ඔයාලා දැන් පුරුදු විදිහට මෙන්න මෙතන API ක්ලික් කරලා opening terminal දෙන්න. ඊට පස්සේ දීලා මෙතන ගහන්න ඕනේ මෙන්න මේක npm install nodemon -g space -- save. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම error එකක් එයි. සමහරක් විට ඔයාලා ubuntu mac වගේ use කරද්දි error එකක් එයි. windows වල මේක එන්නේ නැහැ. ගොඩක් මම stack overflow එකෙත් කියෙව්වා. ගොඩක් වෙලාට තිබ්බේ නැහැ. හැබැයි error එකක් ආවොත් ඔයාලට admin rights දෙන්න වෙනවා. එතකොට npm install nodemon මෙන්න මේ ගැහුවෙන් පස්සේ මෙතන කියනවා missing write access to මෙන්න මේ node modules කියලා. හරි. පල්ලෙහාට ටිකක් ගියොත් ඊට පස්සේ මම තව command එකක් ගහලා තියෙනවා. හරි මෙන්න මේ තියෙන්නේ admin rights එක අපි install කරන්න කියනවා nodemon එක -g කියන්නේ global. ඔයාලට ඊට පස්සේ මෙන්න මේ command එක ගහන්න වෙනවා. අර ගහලා හරි ගියේ නැත්තම් මෙන්න මේක ගහන්න. ඊට පස්සේ ඔයාගෙන් password එක ගහනවා. ඊට පස්සේ password එක ගහන්න. password එක ගහලා enter කරාන් පස්සේ මෙතන මෙන්න මෙහෙම install වෙනවා. install වුණාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන හරි ඊට පස්සේ මෙන්න මෙහෙම nodemon server කියලා ගැහුවාම ඔයාලට මෙන්න මේ විදිහට අපි අර දුන්න server is running on port 4000 කියන එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ node server එක on වෙලා තියෙනවා කියන එක. හරි. දැන් අපේ nodemon server එක හරි ඒ ටික හදලා ඉවරයි. ඔයාලට අර ප්‍රශ්නයවත් මෙන්න මෙහෙම stack overflow එකේ හොඳට ලස්සන බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම globally මේ save කරන්න කියලා. ඊට පස්සේ හරි ගියේ නැත්තම් සමහරක් වෙලාවට විතරයි මේක අහන්නේ. ගොඩක් වෙලාවට මෙන්න මේ operating system වල තමයි ප්‍රශ්නේ එන්නේ. එහෙම වුණොත් මෙන්න මේක ගහන්න පුළුවන්. ඒක ගහලා ඊට පස්සේ අර මෙන්න මේ nodemon space server කියන එක execute කරාම ඒක ගහලා enter කරාම ඔයාලට මෙන්න මේ විදිහට nodemon server එක server.js එක run වෙනවා බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.